මෙම වීඩියෝවේ මම ඔබට පෙන්වන්නම් Square ගෙවීම් ඔබ WooCommerce සමග WordPress web අඩවිය සඳහා සකස් කරන ආකාරය. ඔබට දැකගත හැකි පරිදි මෙහි මට මගේ WooCommerce web අඩවිය ඇති. දැන් ඔබ මුලින්ම කළ යුතු දේ ප්ලගින් වෙත යමු. ස්ථාපිත ප්ලගින් වෙත යමු. C1 අපිට නව එක එකතු කළ යුතුයි. ඉන්පසු Square type කරන්නේ. එසේනම මේ පළමු පියවරේ. Square බලගත කරන්නේ. එහි ස්ථාපනය කරන්නේ WooCommerce Square. ඔබ එය කළ පසු ඔබට WooCommerce වෙත හැකි ඒ සිට section වෙත යන්න. සහ දැන් ඔබට ගෙවීම් වෙත හැක. ඔබ පහළට සුවීමේදී ඔබට Square card එකක් දැකගත හැකි. එබැවින් ඔබට සක්‍රිය කිරීම මත ක්ලික් කර එය සකසන්න. එතන සිට අපට සියල්ල සකස් කළ හැක. Seychelles card කඩපත් වන ඇති. ඔබ කඩපත් සමග ආරක්ෂිතව ගෙවන්නේ එය ඔබ වෙබ් අඩවියේ ගනුදෙනුකරුවන්ට පෙනේ. එබැවින් පිළිගත් කඩපත් ලෙසින් ඔව් ඔබට Discover වෙන වෙනත් එකතු කළ හැකි එවුන් දෙයක්. සහ මෙය ඉවත් කිරීම. එහෙමනම් එයා එහිදී පෙනී. බිත්තම වර්ගය ඔව්. පසුම්බි බිත්තම සඟවන්නේ Apple Page. බිත්තම වර්ණය. එබැවින් මෙය මූලිකව ඔබට පෙන්වී සා නිර්මාණය අභිරෝචකරණය කළ හැකි ආකාරයයි. ඔව්. එවිට ඔබට මෙහි වෙනස්කම් සැලකිය යුතු අතර දෙනි. අපිට අපගේ Square ගිණුම සමග එය සකස් කළ හැක. එබැවින් ඔබට ඉහළින්ම Square වෙත යාමට අවශ්‍ය වී. දැන් ඔබ කළ යුත්තේ මෙහි Square සමග සම්බන්ධ වෙන්නේ මත ක්ලික් කිරීමයි. මට මේ මහත Square ගිණුමක් නැත. නමුත් ඔබට සරලව Square සමග සම්බන්ධ වෙන්නේ මත ක්ලික් කළ හැකි අතර එවිට Square සම්බන්ධය විවෘත වී. ඔබගේ ගිණුම සමග පවසන්නේ සම්බන්ධ වෙන්නේ මත ක්ලික් කරන්නේ එතන සිට ඔබට Square මගින් ගෙවීම් කළමනාකරණය කළ හැක. මේ ඔබට උපකාර වේවි නම් කරුණාකර ලයික් එකක් දෙන්න දෙයක් වෙන්න මුලකට හමු වීම. සුබ දවසක්.